ඒ හිටියේ විශේෂ කකුළු වර්ගයක්. එයාගේ කටුව අහිමි වුණාම එයා ඕනම කටුවකට රිංගනවා. පුළුවන් නම් හොයලා බලලා නම කියන්න. අද අපි ඇවිල්ලා ඉන්නේ තංගල්ල මුහුදු වෙරළ තීරය. බොහොම ලස්සන මුහුදු වෙරළ තීරයක්. බලන්න ස්වභාව සෞන්දර්යය ලංකාව වටේම තියෙන මුහුද නිසා මේ ඉතාමත් ලස්සන දර්ශනයක් ඔබලට දිස් වෙනවා. විශේෂයක් තියෙනවා මේ තංගල්ල මුහුදු වෙරළ තීරයේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වෙරළ තීරයේ තියෙන වැලි සහිත පසුබිම රතු පාටින් දිස් වෙනවා. මං හිතන්නේ මේක සමහර වෙලාවට කිසියම් ඛනිජ ද්‍රව්‍යයක් නිසා මේ වැඩේ මේ විදිහට වෙනවා ඇති. කොහොම වුණත් මේකෙන් අමුතු ලස්සන රටාවක් හොයලා තිනවා. මේ වෙරළ තීරයට ලස්සන සුන්දරත්වයක් ගෙනලා තිනවා. ඉතින් ඔයගොල්ලෝ මේ වෙරළ තීරයට එන්න, මේ වෙරළ තීරේ ලස්සන විඳින්න, ස්වභාව දහමට හානියක් කරන්න එපා. මේ වගේ ලස්සන තැන් ඔයගොල්ලන්ට හම්බුනොත්.